හලෝ කොහොමද අදත් ආවා බ්‍රස්කෝ ට්‍රැවල් ගිම්හනත් එක්ක අද මං කිව්වාගේ අද යන්නේ ජිම් බ්ලොග් එකක් කරන්න උදේම යනවා ඉතින් දැන් වෙලාව 6:13යි පාන්දර යන්නේ පාන්දර ගිහිල්ලා සෙල්ලම් කරනවා මොකද මට හවසට වෙලාවක් නැහැ ඇත්තටම උදේ පාන්දර යන එක හොඳයි මේ ඉතින් අද යන් ගිහිල්ලා බලමු කොහොමද ජිම් එකේ රවුම යන්න කලින් තව දෙයක් කියන්න දෙනවා මේ යන්න කලින් උදේට සාමාන්‍ය මං කනවා හොඳට දැන් ඊයේ නම් මේ උයන්න බැරුණා ඒකින්ද මම කරන්නේ වෙන අනිත් වෙලාවට මේ මෙන්න මේ වගේ ප්‍රෝටීන් බාර් තියෙනවා මම ගාව. මෙන්න මේ වගේ මේ රුමේනියාවේ තියෙන මේ වගේ බාර් මේ වගේ පැක් තියෙනවා. මේ මෙන්න මේ වගේ පැක්. ඒක නම් ඉවරයි. ඊයේ අලුතෙන් තව පැක් දෙකක් ගත්තා මෙන්න මේ වගේ. මෙන්න මේ වගේ ප්‍රෝටීන් බාර්. මේ ඇත්තටම මරු මේ කෑලි 8ක් තියෙනවා ලේ 6යි ගානක් වෙන්නේ මේ පැකට් එකක් ලේ 6යි මෙන්න මේ දෙකක් තියෙනවා මචං ඒ වගේම මේ උදේට මෙන්න මේකක් කනවා ඉතින් අනිවාර්යෙන් සෙල්ලම් කරන්න කලින් එනර්ජි හෙලෝ මේ ඔන්න ඇවිල්ලා ඉන්නේ ජිම් එකට මෙන්න තමයි චේන්ජ් රූම් එක ආවම අපිට ලොකේ එකක් දෙනවා මේ වගේ කී එකක් දීලා නම්බරයක් එක්ක ඒක තමයි දුම් ටික දාන්න තියෙන්නේ අරන් ආපහු දුම් කොහොම ඒකට දාලා චේන්ජ් කරගෙන යන්න තියෙන පල්ලෙහාට ගිහිල්ලා බලමු කොහොමද සෙල්ලම් ටික දාන්නේ කියලා මුලින්ම අපි පටන් ගන්න ඉන්ක්ලයින් බ්‍රෙන්ච් ප්‍රෙස් එකෙන් හැමදාම වගේ ඉතින් මෙහෙම මම මැෂින් එකෙන්ම ගහන්න මැනුවල් ගහනවා ඉතින් අදට පොඩ්ඩක් ගහනවා ඉතින් මැෂින් එකෙන් පොඩ්ඩක් ඉක්මනට ඉවර කරගන්න ඕන හින්දා ලොකු කාලයක් නැති හින්දා වැඩි බරක් මම දාන්නේ නැහැ දැම්ම දාන්න නැතුව තමයි මම සෙල්ලම් කරන්නේ තව දෙයක් කියන්න ඕනේ මම මේ ජිම් එකට මාසෙට වියදම් කරනවා ලේ 120ක් හරියට ලේවලින් ගත්තොත් ලේවලින් 120ක් කියන්නේ ලංකාවේ 8200 ගානක් වගේ පාඩු නෑ ඉතින් මේ මාසයක් සෙල්ලම් කරනවා ඉතින් ඊට පස්සේ මං ගහන්නේ බාබෙල් බෙන්ච් ප්‍රෙස් එකෙන් ඒකත් ඉතින් අර චෙස්ට් එකේ පාර්ට් එකක්නේ ඒක චාර්ට් එකක් ඉතින් මම ගා තියෙන එක ගහනවා ඉතින් වැඩට යන්න ඕනේ ඉතින් මුලේ උදේ පාන්දර සෙල්ලම් කරලා එහෙම තමයි වැඩට යන්නේ පොඩ ඉතින් ඒතකොට උදේම සෙල්ලම් කරපම පොඩි කික් එකක් තියෙනවා හැබැයි ඔය රුමේනියාවේ ඉන්න කට්ටියටත් පුළුවන් යන්න ජිම් එකට මේ වෙලාව තියෙනවා ඉතින් හදාගන්න මොකද අපි වැඩ කරලා ගෙදර ඇවිල්ලා කියන්නේ ගෝඩිමට ඇවිල්ලා නිකම්ම කාලා නිදා ගන්නවට වඩා හොඳයි ඉතින් පොඩ්ඩක් උදේ පාන්දර ගිහිල්ලා පොඩ්ඩක් සෙල්ලම් කරලා ෆිට් එකේ ඇඟ තියාගන්න එක ඒක මෙන්ටලි වගේම හෙල්තිත් හොඳයි ඉතින් ඊට පස්සේ තියෙන්නේ මැෂින් ෆ්ලයි එක ඒක ගහන්න ඕනේ මේ මුලින් මං ඉතින් ඉඳගෙන සීට් එකේම හදාගන්න ඕනේ පොඩ්ඩක් ඒකට මෙහෙට කරලා ඉතින් කට්ටිය ඒකලොන්ට ඕනේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න ඕනේ පොඩ්ඩක් කොහම නැගිටලා පොඩ්ඩක් තද කරපුවාම සීට් එක බ්ලොක් වෙනවා ඊට පස්සේ ඉතින් ඔන්නම ගහන්න තියෙන්නේ ගහන්න ගත්තම තමයි දැක්කේ බර වැඩි මොකද ඉතින් මං තාම මාසයක්වත් නැහැ ඒකින්ද ඉතින් බර වැඩිම කරලා ගහන්න බෑ මට පොඩ්ඩක් අඩු බරක් දාලා ටිකක් ඇඟ පුරුදු වෙනකන් ඒ බර දාලා ගහනවා ඉතින් සෙල්ලම් කරනවා ඉතින් ඔය වගේ කකුල් දෙක පොඩ්ඩක් ඈඩ් කරලා මේ අත් දෙකින් හොඳට චෙස්ට් එකට වදින විදිහට සෙල්ලම් කරන්න ඕනේ ඉතින් ෆුල් ඩම් එක දාලා ફોකස් කරන්න ඕනේ නිතරම මසල් එකෙන්මයි බර අදින්නේ ඒවම කරලා ඊට පස්සේ කර්බල් කර්ල් එක ඔන්න ඔය වගේ ඉතින් ටිකක් ආම්ස් වලට ගහන්න ඉතින් ආම්ස් ටිකක් ලොකුවට තිබ්බහමත් ඉතින් ලස්සන තියෙනවනේ ඉතින් චෙස් වර්ක්අවුට් වල තව තිබ්බ උනන මම භාගය කරේ මේ වීඩියෝ එක මම සම්පූර්ණ කරේ උනන වීඩියෝ එක කරේ පොඩි භාගයයි
ඊට පස්සේ ආම්ස් වලට ගහනවා ඔන්න ඔය වගේ හිමීට බාන්න ඕනේ මේ උඩට ගද්දි හයියෙන් අතර අවුලන්නේ නැහැ බාද්දි මසල් එකෙන්මයි බාන්න ඕනේ එතකොට තමයි අපේ මසල් එකට හොඳට වදින්නේ ඒක ඊට පස්සේ ඉතින් ඔන්නෝම ගැහුවට පස්සේ පොඩ්ඩක් කණ්ණාඩි ඉස්සරහා තියෙන හින්දා ඉතින් හත් දෙක පුම්බලා පොඩ්ඩක් බලනවා ඉතින් ඕක ජිම් යන කට්ටියගේ සාමාන්‍ය දෙයක් නේ ඉතින් සෙල්ලම් කරලා පස්සේ පොඩ්ඩක් ඇඟ බලන එක ඒක ඉතින් මෙන්ටලි එන නිදහසක් ඒක ඊට පස්සේ කර්ල් එක පටන් ගන්න ඩම්බෙල්ස් දෙකක් අරගෙන හිටගෙන ගහන්නත් පුළුවන් ඉඳගෙන සෙල්ලම් ගන්නත් පුළුවන් ඉතින් අන්න ඔය වගේ ඉතින් හිමීට බාන්න ඕනේ ඉතින් ආම් එකට පේනවනේ එතකොට තමයි වදින් කට මෙහෙ පොඩ්ඩක් යනවා ඉතින් වැඩි හිතන්න එපා ඒක ඉතින් අර බරත් එක්කනේ මේ ඔන්න ඔය වගේ සෙල්ලම් කරන්න තියෙන්නේ ඉතින් කන්ස්ට්‍රක්ෂන් කර්ල් එක ගහන්නේ ඔන්න ඔය වගේ තමා පොඩ්ඩක් කකුල් දෙක කකුලට හිර කරලා අත ඒකත් ඒ වගේම තමයි අර වගේ ආම් එකෙන්ම බාර උඩි අදින්නත් ඕනේ හිමීට බාන්නත් ඕනේ ආසම එක බාබෙල් කර්ල් එක ඒක ඉතින් කෙලින්ම ඉතින් මම මිරර් එක ගාවට ගිහිල්ලා ඔන්න ඔය වගේ හිටගෙන ආම්ස් දෙක දිහත් පොඩ්ඩක් බල බර පාත් කරන්න දින්න ඕක නම් මේ ගොඩක් වදිනවා මේ මසල් වලට ඒක අල්ලන විදි තියෙනවා මේ ඒවත් එක්ක ඉතින් දැනගෙන කරන්න උඩට අර ගද්දි එහෙම නැමුණට අවුලන්නේ බාද්දම පොඩ්ඩක් හිමීට බාන්න ඕනේ එකට පදි ඊට පස්සේ ඉතින් ඔය කන්නඩි දින්න පොඩ්ඩක් ඉතින් ආය පොඩ්ඩක් ඇඟ පොම්බ පොඩ්ඩක් එහෙම බලුවට ඉතින් අවුලක් නෑ ඒක මෙන්ටලි හොඳයි ඉතින් රෙස්ට් එකක් දෙන්න ඕනේ පොඩි රෙස්ට් එකක් සෙල්ලම් කරාට පස්සේ අප්පර 15 විතර මේ වැඩි රෙස්ට් එක දෙන්න හොඳ නෑ ගොඩක් කට්ටිය ඉතින් ආවට පස්සේ ෆෝන් යූස් කරනවා එහෙම එපා ඉතින් සෙල්ලම් කරන්න නෑ සෙල්ලම් කරලා අර ඒ ඇඟට මසල් එක රිද්දන වෙලාවේ හොඳට රිද්දලා මසල් එක පම්ප් කරගන්න පුළුවන් කියන්න ඕනේ ඉතින් මෙම ඩිසිප්ලින් එකක් තියාගන්න ඕනේ ඉතින් ජිම් එකේ සෙල්ලම් කරද්දි මේ වගේ පිටරටකට ඇවිල්ලා මොකද මේ අපි ගත්ත බඩුව එතනින්ම තියන්න ඕනේ නැත්නම් ඒගොල්ලන්ටත් ඉතින් හරිනේ නවුල්නේ මලපන්න ඒගොල්ලන්ටත් එතකොට ඒ වගේම ඉතින් ඔය සෙල්ලම් කරන ගමන් ජිම් එකේදී කෙල්ලෝ කොල්ලෝ ඔක්කොම එකට ඉන්නේ ලංකාව වගේ නෙවෙයි ඉතින් පිටරට කෙල්ලෝ ටිකක් වෙනස් නේ ඉතින් සෙල්ලම් කරද්දි ඉතින් දන්නවනේ ඇඟවල් වල ෂේප් එක එහෙම ඒවා ඉතින් බලන්න විතරක් යන්න එපා ඉතින් සෙල්ලම් කරන්න නෑ සෙල්ලම් කරලා ඒ වගේ ඉතින් පාඩුවේ ගෙදර යන්න තියෙන්නේ කොල්ල ඔන්න අතට බ්ලොග් එක ඉවරයි මේ වීඩියෝස් බලන්න මොකද මේ සමහරට ඔයගොල්ලෝ මේ රුමේනියා ආවට පස්සේ සමහරට ඕන වෙන්නත් පුළුවන් මම කරන වර්ක්අවුට් එක හැමදාම කියනවා වගේ මේ මගේ YouTube channel එක subscribe කරන්න share කරන්න like කරන්න මේ අද කරේ chess වලටයි buy වලටයි ඊන දවසේ කරන්නේ shocktoddlers sorry back වලටයි try shape වලටයි මම කොටස් 4කින් වීඩියෝ දාන්න ඉස්සරහට ඉන්න එහෙනම් ආයෙත් හමුවෙමු ciao